හායි හායි, කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අපි වගේ ටිකක් මහත ගෑනු ළමයින්ට එන ප්‍රශ්නයක් තමයි හැඩට ඇඳුමක් එහෙම ඇඳම මෙන්න මේ වගේ බඩ ඉස්සරහට ඇවිල්ලා හරි කැතට පේන විදිය. ඉතින් මටත් ඒ ප්‍රශ්නේ තියෙනවා. මමත් ඉතින් ඒකට විසඳුමක් හොය හොය ඉන්නකොට තමයි මටත් හම්බුනේ මෙන්න මෙයා. මං හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. ඉතින් Herbal Green Cosmo fat loss pill එක මෙන්න මේ විදිහට තමයි අපේ අතට හම්බෙන්නේ. ඉතින් මේ තියෙන්නේ බොක්ස් එකෙන් එළියට ගත්තාම තියෙන පැකේජින් එක. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මෙතනත් තියෙනවා ඔයාලට පේනවා ඇති Herbal Green Cosmo fat loss pill එක කියලා තියෙනවා. ඒ වගේම ෆෝන් නම්බර් එක තියෙනවා මෙතනින්. මේක පැහැදිලි නැතුව ඇති. මං යටින් නම්බර් එක දාන්නම් ඔයාලට. ඉතින් මේක මෙන්න මේ විදිහට අරගෙන තමයි තියෙන්නේ. මේකෙන් එන්නේ ගොරක සුවඳක් ළමයි. හරිම සුවඳයි. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මං එළියට අරන් පෙන්නන්නම් ඔයාලට. පේනවද? මෙන්න මේ විදිහට චූටි බෙහෙත් ගොලියක් තමයි තියෙන්නේ. මේකේ මේ වගේ 60ක් තියෙනවා දවසට දෙක ගානේ මාසෙකට සෑහෙන්න මේ පැකේජ් එක ඇතුලේ තියෙනවා. ඒ වගේම තමයි මේ බොක්ස් එකත් එක්කම අපිට එනවා මෙන්න මේ වගේ උපදේශ පත්‍රිකාවක්. ඉතින් මේකේ මේ බෙහෙත් ගුලි වල අඩංගු ද්‍රව්‍ය, ඒ වගේම මේකෙන් අපිට ලැබෙන වාසි, ඒ වගේම මේක භාවිතා කරන උපදෙස් මේ හැම දෙයක්ම තියෙනවා. මේකත් ඔයාලට මම ෆොටෝ එකක් දාන්නම් කියව ගන්න ලේසි වෙන්න. ඉතින් මේකේ තියෙන විදිහට මෙම බෙහෙත් ගුලිය ගොරක මූලික වූ රහස් වට්ටෝරුවකින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් මේක භාවිතා කරන්න තියෙන්නේ මද රස්නේ වතුරත් එක්ක. ඉතින් වැඩි රස්නෙමුත් නෙමෙයි, ඇල් වතුරත් නෙමෙයි, මද රස්නේ වතුරෙන් තමයි අපි සාමාන්‍ය විදිහට බෙහෙත් බොන ආකාරයට මෙන්න මේ පිල් එක අපිට පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් මේකේ සඳහන් වෙලා තියෙනවා අවුරුදු 14ට අඩු දරුවන්ට වගේම ගර්භණී මාතාවන්ට වගේම කිරි දෙන මව්වරුන්ට මේක භාවිතා කරන එක සුදුසු නැහැ කියලා. ඉතින් ඒ හැර අනික් ඕනම කෙනෙක්ට පුළුවන් මේක භාවිතා කරලා ඔයාගේ බඩ වැඩි එකටයි බර වැඩි එකටයි විසඳුම් හොයා ගන්න. ඉතින් තව දෙයක්, මේ හර්බල් ග්‍රීන් කොස්මෝ එක ඔයාලට ඕඩර් කරගන්න ඕන නම් ෆෝන් නම්බර් වගේම Facebook page එකත් මම මෙන්ෂන් කරන්නම්, ලින්ක් එක දාන්නම්, ඔයාලත් අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. ඉතින් ඔන්න අද ඉඳන් මමත් මේක පාවිච්චි කරනවා. ඉතින් මේක පාවිච්චි කරලා මගේ රිසල්ට් එක කොහොමද කියලාත් වීඩියෝ එකක් අරන් එනවා කියලා පොරොන්දු වෙනවා. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි.